අයිබෝන් අපි කතා කරන්නේ මේ ක්‍රම 10ක් සීනි මට්ටම ඉක්මනට අඩු කරගන්න. මේ දවස්වල මේ අවුරුද්ද දවස් නිසා සීනි මට්ටම හුඟක් වැඩි වෙනවා ඇති. බලන්න ක්‍රමයක් නැත්තම් මීටරයක් නැත්තම් ඉතින් ටිකක් අමාරුයි මේක ගැන නිගමනයක් ගන්න. ඒක නිසා මම හිතනවා මේවා කවුරුත් කරනවා නම් හොඳයි. හරියට මීටරයක් නැත්තම් මම කතා කරන්නේ මේ දැනටම සීනි මට්ටම වැඩි නම් ඒ කියන්නේ කන්න ඉස්සෙල්ලා මෙහෙම කරන්න කියන එක නෙමෙයි. බලමු අපි මොනවද අපි හොයාගත්තේ කියලා. ඉතින් දැන් තමන් ඉන්සුලින් ගන්නෙ නැත්තම් කරන්න පුළුවන් දේවල් තමයි මම කතා කරන්නේ. ඉන්සුලින් ගන්න කෙනෙක් ඉන්නවා නම් දෙවෙනි වර්ගයේ දියවැඩියාව තියෙන ඒක තමන්ගේ වෛද්‍යවරයා එක්ක කතා කරලා ඒක අතාරින්න පියවර ගන්න. කෑමෙන් පරිස්සම් වෙන්න. ඉන්සුලින් මහ කරදර සහිත වැඩක්. ඒකයි අනිත් එක ඒකෙන් අර හයිපෝග්ලයිසීමියා කියන එක බොහොම ලේසියෙන් එන්න පුළුවන්. සමහර දියුණු රටවල නම් තියෙනවා අර ලොන්గ్ ඇක්ටිං ඉන්සුලින් සමහර මුළු දවසක් විතර වැඩ කරන. ඒක වුණත් මං හිතන්නේ එච්චර ලේසි ප්‍රියජනක වැඩක් කියලා මේ නිතරම අරහෙට මෙහෙට ඉන්ජෙක්ෂන් එක. දැන් මම මේ අද මේ අර CGM එකක් හයි කරගත්තා. ඒ වගේ නෑ පුයෝ දෙකක් තියෙනවා. ඒක අවශ්‍ය දෙයක්වත් නෙවෙයි. මට නිකන් හිතුණා ඉතින් ගත්තු එක බලන්න ඕනේ එක එක කෑම වල සීනි මට්ටම කොහොමද කියලා. අද මේ කැවුම් භාගයක් කාලා ටිකක් වැඩේ අප්සෙට් වුණා බැලුවාම. ඉතින් එහෙම ඒවා මොකක් නිසාද ඒ කැවුම් ගත්තු තැන වෙනදට වඩා ටිකක් වැඩිපුර සීනි දානවද එහෙමත් දන්නේ නැහැ. සමහර වෙලාවට ඒගොල්ලන්ගේ අනිත් එක කෑම ගොඩවල් දෙකකට බෙදලා තියෙනවා. සමහරට අපිට පේන්නේ නැති වුණාට සමහර ඒවා තියෙනවා පොඩි ළමයින්ට හදලා, සමහර ඒවා තියෙනවා වැඩිහිටියන්ට හදලා. පොඩි ළමයින්ට හදන ඒවායි සීනි වැඩිපුර දාලා තියෙනවා. එහෙමයි මට තේරෙන්නේ. ඒගොල්ලන්ගේ වඩේ මම කියනවා හැමදාම වඩෙත් තියෙනවා පොඩි ළමයින්ට අර මිරිස් දාන්න නැතුව කුළුබඩු දාන්න නැතුව හදලා. නමුත් අපි එතකොට ඉල්ලන්න ඕන මට මේ සැර එකක් දෙන්න කියලා. නැත්නම් ඒගොල්ලෝ සමහරක් වෙලාවට පොඩි ළමයින්ට හදන එක දෙනවා. ඕකේ. එකක් තමයි පළවෙනි ක්‍රමය තමයි ව්‍යායාම කිරීම. හැබැයි ව්‍යායාම කිරීම කිව්වට තමන්ගේ සීනි මට්ටම දැනටම හුඟක් වැඩි වෙලා කියලා හිතනවා නම් බරපතල ව්‍යායාම කරන්න යන්න එපා. මොකද එතකොට සමහරක් වෙලාවට එහෙම කරනකොට සීනි මට්ටම තව පොඩ්ඩක් ඉහළට යනවා. පල්ලෙහාට බහින්න ඉස්සෙල්ලා පල්ලෙහාට බහින්න ඉස්සෙල්ලා ටිකක් වැඩි වෙන්න පුළුවන්. ඉතින් එහෙම අවස්ථාවක සාමාන්‍ය හෙමින් ඇවිදින එක තමයි තමන්ට ෂුවර් නම් එහෙම වැඩි කියලා. මෙතන මට කියන්න බැරි වුණා. අපිට යම් කිසි විදිහක දැනීමක් ගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි. ඉතින් හුඟක් වෙලාවට සීනි මට්ටම වැඩි වුණා නම් පෙනීම බොඳ වෙලා වගේ තියෙනවා. ඉතින් ඕක හරියටම මනින ක්‍රමයක් තමන් හදා ගන්නවා නම් හොඳයි. අපි හිතමු බිත්තියේ කැලෙන්ඩරයක් තියෙනවා නම් මොකක් හරි දුරක ඉඳලා බලන්න ඒක දිහා සාමාන්‍ය සීනි වැඩි වෙලා නැති වෙලාවක. එතකොට දැනගන්න පුළුවන් මෙතන ඉඳලා මම මේ කැලෙන්ඩරෙන් දිහා බැලුවොත් මෙන්න මේ පුංචි අකුරු නිවර්ත දවස් කවද්ද තියෙන්නේ කියලා මේ පුංචි අකුරු මට හොයාගන්න පුළුවන්, කියවන්න පුළුවන්. නමුත් එතකොට සීනි මට්ටම වැඩි වෙලා නම් එතකොට දැනගන්න පුළුවන් ඒක ඒ අකුරු කියවන්න බැරි. දැනටම සීනි මට්ටම හුඟක් වැඩි වෙලා කියලා. මම බොහොම සරල උදාහරණයක් කියන්නේ. ඒ වගේ ක්‍රමයක්. එහෙම නැත්නම් සමහරක් වෙලාවට අපි නම් අර පාරේ යනකොට තියෙන බෝඩ් කියනවා එක්තරා දුරක ඉඳලා. නමුත් ඒකට අර මිනුම් දණ්ඩක් තමන්ම හදාගන්න. සාමාන්‍ය සීනි තියෙන කෑමක් කෑපු නැති වෙලාවට, බත් කෑපු නැති වෙලාවට, එහෙම නැත්නම් දවල්ට බත් කන්න ඉස්සර වෙලා මෙන්න මේ ටික මට කියවන්න පුළුවන්කම තිබුණා. නමුත් කෑවට පස්සේ මට මේක කියවන්න බෑ එකම දුරින්. ඕකේ. ඒකට සමහරක් වෙලාවට එළිය ලයිට් දාලා දරවද මේවද එහෙමවත් බලපානවා. ඉතින් සීනි මට්ටම දැනටම වැඩි වෙලා නම් මේ හයියෙන් ඇවිදින එක, ඊළඟට දුවන එක, එහෙම නැත්නම් අර නිකන් හිමීට දුවන එක, ජොගින් කියන එක මං කරන්නේ. ඒ වගේව කරන්න යන්න එපා. හැබැයි එහෙම එකක් ටිකක් හිමීට කරාට කමක් නැහැ.
ඉතින් සීනි මට්ටම 240ට වඩා වැඩි නම් අපේ ඕස්ට්‍රේලියා බලන ක්‍රමයට 13.3 මං මේ කැවුම් භාගයක් කාලා මං හිතන්නේ මං 13.3 කිට්ටුවට ආවා. ඉතින් නමුත් මං හිමීට ඇවිදින්න ගියා. මං එච්චර ලොකුවට හයියෙන් ඇවිදීමක් නෙවෙයි, මේ කියන්නේ දුවන එකක් නෙවෙයි. මේ තියෙන්නේ දැන් ගන්න තමයි මේ 6.7 මේ තියෙන්නේ. මේක 12ටත් ඉහළට ගිහිල්ලා ආසන්න වශයෙන් 13යි ගානකට ගියා. අනිත් එක තමයි ලේසිම එකක් වතුර බොන එක. වතුර බොන්න කෝප්ප 4-5ක්. එතකොට ඒ වතුරෙන් අර ඇඟේ තියෙන ලේ තනුක වෙනවා. වතුර ගොඩක් දැම්මහම සීනි සාන්ද්‍රණය අඩු වෙනවා. ඒ වගේම එහෙම තියෙන වතුර බොනවා නම් කිඩ්නීස් වලට පුළුවන්, අපේ වකුගඩු වලට පුළුවන් ඒ වැඩි සීනි ටික මුත්‍රාවට යවන්න. ඒ වුණාට වතුර නැත්තම් ඇඟ ඩිහයිඩ්‍රේට් වෙලා තියෙනවා නම් ඒක කරන්න බෑ. මොකද ඩිහයිඩ්‍රේට් වෙලා නම් කිඩ්නි එක බලනවා වතුර ටික ඉතුරු කරගන්න. හුඟක් වෙලාවට මේක තමයි හොඳම විසඳුම. several glasses වීදුරු කිහිපයක් බොන්න. ඕකේ. ඒක පුරුදු වෙනවා නම් හොඳයි. හැමතිස්සෙම කාලා ඉවරලා බොන්න. ඉතින් කන්න ඉස්සෙල්ලත් බොන්න පුළුවන්. ඒක ඉතින් දැන් අපි මේ කතා කරන්නේ වැඩේ already වෙලා නම් කොහොමද බේරගන්න කියලානේ. apple cider vinegar ඒක වෙනුවට ඉතින් apple cider vinegar නැත්තම් සාමාන්‍ය විනාකිරි වුණත් හොඳයි. පොඩියට දාන්න හුඟක් මේ මෙතන කියලා තියෙනවා 2 tablespoons කියලා. එච්චර නම් වැඩි වෙයි මම හිතන්නේ. මොකද හුඟක්ම ආම්ලික දේවල් විනගර් කියන එක ආම්ලිකනේ. ආම්ලික දේවල් කිඩ්නි වලට හොඳ නැහැ. ඉතින් අපි එකාතකට මේ කිඩ්නි එක මේ වකුගඩු බේර ගැනීමත් එක අවස්ථාවක් තමයි, අවශ්‍යතාවයක් තමයි. මොකද කිඩ්නි ඩැමේජ් වීම පොදු ප්‍රශ්නයක් මේ දියවැඩියාව තියෙනකොට. දියවැඩියාව පාලනය කරලා නැතුව මෙට්ෆෝමින් වලට නෙවෙයි. ඔය මෙට්ෆෝමින් වාදය ගේන්නේ හැමතිස්සෙම සිංහල වෙද්දු තමයි. ඉතින් ඒක බොනකොටත් විනාකිරි බොනවා නම් විනාකිරි වතුර කෝප්පයක විතර මම නම් කියන්නේ මේ තේ හැන්දකින් එකක් නැත්තම් තේ හැන්දකින් භාගයක් විතර තමයි මම කන්න ඉස්සෙල්ලා ගන්නෙ. කිඩ්නි තත්ත්වය මොකද්ද කියලා මැනලා බලලා නැත්තම් හැමතිස්සෙම පරිස්සම් වෙන එක හොඳයි. මේවට මේ ඉන්සුලින් සෙන්සිටිවිටි එකත් වැඩි කරනවලු. ඉන්සුලින් ඒ කියන්නේ ඉන්සුලින් රෙසිස්ටන්ස් එක අඩු කරනවා කියලා. ඊළඟට මේ උළුහාල් හැබැයි ටිකක් පෙඟෙන්න දාලා ගන්න ඕන. ඉතින් ඕන නම් ඉතින් හැමදාටම උළුහාල් ටිකක් මේගොල්ලෝ කියන්නේ මේ උළුහාල් ටිකක් රැයට පෙඟෙන්න දාලා තිබිලා ඕන නම් උදේට ගන්න. මං හිතන්නේ ඒකෙන් අර හයිපෝග්ලයිසීමියා තත්ත්වයට එන්නේ නැහැ. එහෙම මම බලන්න ඕන හරියටම ටෙස්ට් කරලා එහෙම වෙනවයි කියලා මොකක්වත් පර්යේෂණ ලිපියක් මම දැකලා නැහැ. ඕකේ. දැන් යම් දෙයක් ඉගෙන ගත්තා නම් මගේ වීඩියෝ එකට අපි ඊටු ටික බලන්න ඉස්සෙල්ලා ලයික් එකක් දාලා ඉමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරමු. ඕකේ මේ ටිකෙන් මොකක් හරි ඉගෙන ගත්තා නම් සමහර විට මේවා අපි නිතරම කියන එකක් තමයි. අනිත් එක තමයි මේ ප්‍රෝබයෝටික් ආහාර. ඒ කියන්නේ නිකන් ඔය යෝගට් හැබැයි සීනි නැති යෝගට්. ලංකාවේ තියෙනවද මන් දන්නේ සීනි නැති යෝගට්. ඊළඟට කිම්චි අපි නිතරම කතා කරන එකක්. ඒ වගේ ඒවා පැසවන ලද ආහාර එහෙම කිව්වොත් හරිද. ඊළඟට මේ සවර්ක්‍රවුට් කියන එකයි කිම්චි දෙකම එකම වගේ තමයි. ඒක දෙකම සාමාන්‍යයෙන් හදන්නේ ඔය ගෝවා ජාති වල සමහරු චයිනීස් ගෝවා කියන එක ගන්නවා. එහෙම නැත්නම් සාමාන්‍ය ගෝවාත් ඕල්රයිට්. ඒවා පොඩ්ඩක් හොදලා පිරිසිදු කරලා පොඩ්ඩක් ලුණු වලින් හොදලා ඊට පස්සේ ඒක සීල් කරලා තියනවා. දවස් 3-4ක් තියනවා. සමහරට සතියක් විතර තියනවා. ෆ්‍රිජ් එකේ දාලා තියනවා නම් ඒක සෑහෙන කාලයක් තියාගන්න පුළුවන්. ඕක පුරුදු නම් හරි ග්‍රහයි මේක. ඕකේ. මගේ වීඩියෝ එකක් ඇති බලන්න මෙතන කිම්චි හදන හැටි ගැන.
එහෙම නැත්නම් YouTube එකේ බැලුවා නම් ඕන තරම් තියෙනවා වීඩියෝ මට වඩා හොඳට විස්තර කරලා. හැබැයි ඉතින් අර ඔක කියනවා අර ලුණු ඕන මේ ලුණු ඕන මේ විනාකිරි ඕන එහෙම කියලා ඒක එච්චර ප්‍රශ්නයක් නෑ. සාමාන්‍ය තියෙන විනාකිරි එකක් හොඳයි. ඉතින් රයිස් විනාකිරිය කියන්නේ හාල් වලින් හදන විනාකිරි තියෙනවා නම් හොඳයි මට කියන්නේ. ඕකේ. අපි ඊළඟ කෑල්ලට යමුකෝ. ඊළඟ එක තමයි සිනමන් කුරුඳු. හැබැයි මේ මං අර ඩොක්ටර් ආමඩ් ඩර්ගන්ගේ වීඩියෝ එකකුත් බැලුවා. එයාත් කියනවා හැබැයි සිනමන් ගොඩක් දාන්න ඕන. මං හිතන්නේ මේ සැහැඳි දෙකක් විතර වගේ මේක සීනි අඩු කරගැනීමේ බලාපොරොත්තුවෙන් දානවා නම් ඒකයි. අනිත් එක තමයි අර සිලෝන් සිනමන් වෙන්න ඕන. ශ්‍රී ලංකන් සිනමන් දාලා හරියන්නේ සිලෝන් සිනමන් කියලා තමයි මිනිස්සු හොයන්නේ. ડોක්ටර්ස්ලා කතා කරන්නේ ඔය ડોක්ටර් ආමඩ් ඩර්ගන් මිනිහා ඇමරිකාවේ ඉන්න මිනිහා කියන්නේ සිලෝන් සිනමන් දාන්න කියලා. මොකද අර අනිත් සිනමන් ඒව කවලම් කරනවාද කියලා පොඩ්ඩක් බලන්න. අනිත් සිනමන් ಜಾති වල ටිකක් වස වෙන සංයෝගයක් තියෙනවා. ඒක නිසා ඉතින් ඒකෙන් ඉන්සුලින් සෙන්සිටිවිටි එකත් වැඩි කරනවලු. කාබෝහයිඩ්‍රේට් දිරවන එක ටිකක් හිමීට ස්ලෝ කරනවලු. ඉතින් ඒක සමහරු මේක නිකන් තේ එකක් හැටියට බොනවා. ඒක තමයි ඊළඟ එකට යමුකෝ බලන්න. මැග්නීසියම් තියෙන ආහාර. මැග්නීසියම් තියෙන ආහාරත් හොඳයිලු. මැග්නීසියම් අවශ්‍යයිලු මේ සීනි මට්ටම් පාලනය කරගන්න. ඉතින් එකක් තමයි ඉතින් මම නම් ඇත්තටම මැග්නීසියම් වෙනම නිකන් අර සප්ලිමන්ට් එකක් අරගන්නවා. ඒ කියන්නේ ඒක නිකන් බෝතල එකක් ගත්තු කුඩු එකක්. නමුත් ඉතින් අපිට සෑහෙන ප්‍රමාණයක් මැග්නීසියම් ලැබෙනවා ඔය පරිප්පු වගේ ඒවා ගන්නවා නම්. ඒ කියන්නේ රනිල කුල ඒවා ගන්නවා නම්. ඒ වගේම ස්පිනච් කොළ ಜಾති වල තියෙනවා ඇති. මේ ස්පිනච් කියන එක මේ ලංකාවේ තියෙන ස්පිනච් එක නෙවෙයි. නමුත් ඉතින් කොළ ಜಾති කොයි එකත් හොඳ ඇති. ඊළඟට ආමන් කියන එකත් ලංකාවේ එච්චර ප්‍රචලිත නැහැ. හැබැයි ඉතින් ඔය ඒ වගේ ඇට ಜಾති වල තියෙනවා ඇති. අනිත් එක අලිපේර වල. ඉතින් අලිපේර එක ප්‍රශ්නයක් මම හැමදාම කියන එකක් තමයි මේ අර හැමදාම ගන්න නැති එක. ඉතින් ඒක හදාගන්න පුළුවන් අර හැස් වගේ එකක් ගෙදර වවා ගන්නවා නම්. අපේ ගෙදරත් හැස් ගස් 5-6ක් විතර තියෙනවා දැන්. ඕකේ. අනිත් එක තමයි මේ ඩාර්ක් චොකලට්. හරි එහෙම නැත්නම් චොකලට් පවුඩර්. එහෙම නැත්නම් ඒ අර කොකෝ ගෙඩි හරි කුඩු හරි හොයාගන්න පුළුවන් නම් ඒවා මම දන්නවා ලංකාවේ වවන්න පුළුවන්. වවනවා සමහර කට්ටිය ගෙදරවල තියෙනවා. ලෙගියුම්ස් මෙන්න හොඳ කතාවක් තියෙනවා. බත් වලක් තියෙනවලු. හැබැයි බත් අර රතු පාට බත් වෙන්න ඕන. රතු පාට බත් කියන්නේ පාහල නැති. අර දැන් සාමාන්‍යයෙන් තියෙන රතු හාල් වල ඒවා ටිකක් පෑහැලා තියෙන්නේ. මොකද ඒක හරියටම රතු පාට නෑ. එහෙම නැතුව පුළුවන් නම් Tamanට දීලා කොටා ගන්න එන්න පුළුවන් හරියට හදා ගන්න රතු පාට ඒවා. එහෙම නැත්නම් ඉතින් අර CIC වගේ කට්ටිය හදනවා එහෙම නිකන් සෞඛ්‍යයට සුදුසු ඒවා තනිම රතු පාට තනිම කළු පාට ඒවා. ඒ වුණාට ලෙගියුම්ස් කියන්නේ ඔය පරිප්පු සෝයාබීන් ඒ වගේ ಜಾති කඩල මුං ඇට ඒ වගේ ಜಾති ඒවයි තියනවලු වැඩිපුර. බ්ලැක් බීන්ස් කියන එක නම් මම හිතන්නේ ලංකාවේ නෑ. හැබැයි ඉතින් අනිත් රටවල ඉන්න අයට නම් පුළුවන්. මේ එකයි කිඩ්නි බීන්ස්. කොහොමදත් මේ බ්ලැක් බීන්ස් කියන එක මමත් බැලුවා. ඒක මම වීඩියෝ එකක් කරේ නෑ. ඒකට සීනි එච්චර වැඩි වෙන්නේ නෑ. ඒවයි කාබෝහයිඩ්‍රේට් තිබුණට මොකද මේ අර කළු පාට වගේ ආහාර රතු පාට කළු පාට වගේ ආහාර ඒවයි ගොඩක් තියෙනවා ඇන්ටි ඔක්සිඩන්ට්ස්. ඒවෙන් පුළුවන් පොඩ්ඩක් අඩු කරගන්න සීනි මට්ටම වැඩි වෙන එක. හාල් ගන්නවා නම් මේ බ්‍රවුන් රයිස් තමයි ගන්න ඕන. ඒ වුණාට ඒවයි තියෙන්නේ මේ ලෙගියුම්ස් වලට වඩා. ලෙගියුම්ස් කියන්නේ පරිප්පු වගේ ಜಾති ඒවට වඩා අඩු ප්‍රමාණයක්ලු තියෙන්නේ.
ඕකේ. අනිත් එක තමයි සිංක් සප්ලිමන්ට්. ආහාර කියලා කිව්වට ඉතින් එහෙම අරගන්න පුළුවන් නම් හොඳයි. අපි බලමු සිංක් තියෙන ආහාර legumes තමයි මෙතන වචනේ වැරදිලා තියෙන්නේ. Legumes like soya beans, peas and lentils. peas කියන එක තියෙනවා අර පරිප්පු තියෙන සුදු පාට කහ පාට පරිප්පු ඒක නම් peas జాතියක් තමයි. නමුත් ඊට වඩා හොඳයි රතු පාට පරිප්පු. මොකද රතු පාට පරිප්පු වලට සීනි අඩු වැඩි වෙන්නේ නැහැ. රතු පාට පරිප්පු කියන්නේ මසූර් පරිප්පු කියන එක. ඒක ගන්න පුළුවන් නම්. මොකද සමහර අනිත් ඒවාට ටිකක් සීනි වැඩි වෙනවා. ඕකේ. අපි බලමු ඊළඟට 9 වෙනි එක මොකක්ද කියලා. ඊළඟට අනිත් එක තමයි මේ ස්ට්‍රෙස් මැනේජ්මන්ට්. මේකට හොඳම වැඩේ තමයි මේ භාවනා කරන එක. මොකද ආතතිය වැඩි වුණාම මේ ස්ට්‍රෙස් කියන්නේ ආතතිය කියන එක. ආතතිය වැඩි වුණාම මේ කෝටිසෝල් වගේ එහෙම නැත්නම් මම හිතන්නේ ඇඩ්‍රිනලින් කියලා කියනවා. ඒ වගේ හෝමෝන වැඩි වෙනවා. ඒ හෝමෝන වැඩි වුණාම සීනි මට්ටමත් වැඩි වෙනවා, බ්ලඩ් ප්‍රෙෂර් එකත් වැඩි වෙනවා. මොකද ආතතිය වැඩි වුණාම ඒකෙන් එනවා අර අපි හැමදාම කියන fight or flight syndrome එකක් එනවා. ඒක නිසා ඉතින් හොඳ භාවනා ක්‍රමයක් හොයාගන්න කවුරු හරි හාමුදුරු කෙනෙක් කියන. හැබැයි ඔය අලුත් ಜಾතිය හාමුදුරුවෝ නම් කියන්නේ අර කවි බණ ඒව කරලා හරියන්නේ නැහැ. කෑ ගහන්න ඕනෙත් නැහැ. භාවනා කරනකොට සයිලන්ට් එකේ ශබ්ද නැතුව තමන්ගේ හිතෙන් විතරක් හිතන්න පුරුදු වෙන්න. මම දන්නවා ඔය සමහර අයට කියවන්නත් බෑ ශබ්ද නගර තනියම හිතෙන් කියවන්න බෑ. ඒකත් පොඩි දුර්වලතාවයක්. මොකද එතකොට එච්චර ඉක්මනට කියවන්න බෑ. කතා කරන්න කියවන එක ශබ්ද නගලා කියවන්න පුරුදු නොති. ඒක බලපානවා ඉගෙන ගැනීමට. මොකද ඉක්මනට කියවන්න පුළුවන් නම් ඒක ඉගෙන ගැනීමටත් හොඳයි. ඕකේ අපි බලමු ඊළඟ එක මොකක්ද කියලා. ඇලෝයි වීරා මේ මොකක්ද ඇලෝයි වීරා කියන්නේ මම මට මතකත් නැහැ. අර පිච්චුනහම එහෙම තුවාලවල ගාන්නේ ඒවා ඒක හොඳයි කියලා කියනවා. නමුත් ඒවා ටිකක් වැඩිපුර ගැනීම ටිකක් ප්‍රශ්නයක්. ඒක නිසා ඒක ගැන ටිකක් ප්‍රවේශම් වෙන්න ඕන. මොකද ඒක කිඩ්නි වලට විස වෙන්න පුළුවන් කියලා. මොකද කිඩ්නි වලින්නේ ඔය අමතර දේවල් සේරම රුධිරයෙන් අයින් කරන්නේ. ඒක පාවිච්චි කරලා ඉවරුණාන් පස්සේ ඉතින් ඔය ඇලෝයි වීරා වලටයි ඊළඟට අර මොනවද මේ ඔය තව පොපුලර් කොළ జాතියක් තියෙන සීනි අඩු කරනවා කියලා. ඒකත් ඔය ප්‍රශ්නෙම එනවා. කිඩ්නි වලට බලපෑම් වෙන්න පුළුවන්. ඒක නිසා ඉතින් ටිකක් අර ඔය PubMed එකේ වගේ පර්යේෂණ කළා සාතික කරපු ඒවා තමයි බලන්න ඕන. ඉතින් මේ සීනි මට්ටම වැඩි වෙලා තියෙනවා නම් මෙතන පොඩ්ඩක් සඳහන් කරනවා. එකක් තමයි නිකන් වමනෙට යන්න වගේ එනවා. එහෙම නැත්නම් ඇත්තටම වමනෙටත් යනවා. අනිත් එක තමයි Tamanටම දැනෙනවා පොඩ්ඩක් හරි. එහෙම නැත්නම් වෙන කෙනෙකුට දැනෙනවද කියලා අහලා බලන්න පොඩ්ඩක්. ඉතින් කවුරු හරි ඉන්නවා නම් මේක නිකන් අර පළතුරු ඉදෙනකොට එන සුවඳ වගේ සුවඳක් එනවද කියලා. ඒක එහෙම තියෙනවා නම් ඒ කියන්නේ අර ඩයබටික් කීටෝඇසිඩෝසිස් කියන තත්ත්වයට යනවා වෙන්න ඇති. ඒක ටිකක් භයානක තත්ත්වයක්. මේක ඇති වෙන්නේ වැඩියමත් සීනි මට්ටම හුඟක් වැඩි. නමුත් ශරීරයේ ඉන්සුලින් එච්චර නැහැ. එහෙම වුණාම තමයි මේ ඩයබටික් කීටෝඇසිඩෝසිස් වෙන්නේ. ඒක වුණොතින් වෙන විසඳුමක් නැහැ. හොස්පිටල් එකට යන්න ඕන අර ඇම්බියුලන්ස් එකක් කෝල් කරලා හරි. ඉතින් මොකද ඒකට කිට්ටු විසඳුමක් නැහැ. ඒකට කරන්න පුළුවන් එකම එක තමයි ඉතින් ඉන්සුලින් ඉන්ජෙක්ෂන් එකක් ගන්න එක. ඉතින් තමන් ඉන්සුලින් ගන්නේ නැති රෝගියෙක් නම් ඉතින් ඉන්සුලින් එකක් ගන්න නැතුව එහෙම කරන්න වෙනවා. ඉතින් ඉන්සුලින් ගන්න රෝගියෙක් නම්
ඒත් ඉතින් ඇම්බියුලන්ස් එකේ හරි කවුරු හරි වෛද්‍යවරයෙක්ගෙන් ටෙලිෆෝන් එකෙන් හරි අහලා බලන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මේකට මෙහෙමයි තත්ත්වේ. මම ඉන්ජෙක්ෂන් එකක් ගහගන්නද කියලා. සමහරක් වෙලාවට ඉතින් අර ටිකක් පොඩි ඩෝස් එකකින් පොඩි මාත්‍රාවකින් ඉන්සුලින් ගහගත්තට කමක් නැහැ. හැබැයි අනිත් බෙහෙත් ಜಾති ගන්න යන්න එපා ඒකට. කීටෝ ඇසිඩෝසිස් වලට. ඕකේ. ඉතින් බොහොම ස්තුතියි මේ ටික බැලුවට. ඊළඟට subscribe කරලා නැත්නම් subscribe කරන්න, මේ වීඩියෝ එකට like එකකුත් දාන්න. සමහරක් වෙලාවට සමහර වැදගත් වීඩියෝ එකක් ඇති මම බලනවා හැමතිස්සෙම මේකට සම්බන්ධ වීඩියෝ එකක් දාන්න. ඉතින් බොහොම ස්තුතියි මේක බැලුවට. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ආයිබෝවන්.